දීර්ඝව යමක් කතා කරන්න දෙයක් නෑ. මේක තමයි රනිල් වික්‍රමසිංහගේ කාලේ. බඹරේ වැල්ලේ උනත් කරගෙන කාලේ. එනිසා මතක තියාගන්න. තව මාස 4 භාගින් එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුවක්, එක්සත් ජාතික පක්ෂ රජයක්, එක්සත් ජාතික පක්ෂ ජනාධිපතිවරයෙක් මේ රටේ බිහි කරන මැයි රැලිය තමයි අද මාලිගාවත්තේ සද්දට තියලා අපි කියන්නේ. ගරු ආදරණීය මිත්‍රවරුනි, මේ රටේ තෙල් නැතුව මිනිසු 25කට වැඩිය සෙඩ්ඩල මැරුණා. මේ රටේ ගෑස් පිපිරිලා ජීවිත හතකට වඩා නැති වුණ රටක්. ගරු දෙමව්පියනි, ළමයින්ට ඉස්කෝලේ යන්න බැරි වෙච්ච රටක්, බෙහෙත් ටික දෙන්න බැරි වෙච්ච රටක්, ඒ වු රටක් මාස 18කින් මේ වික්‍රමයේ පාපු මේ වික්‍රමසිංහට දඬුවම් හොඳ සද්දර පුඩියක් මල්ලේ. ගරු දෙමව්පියනි, මිනිස්සු ආනෝපෙන් වික්‍රමසිංහ මහත්තයර දැක්කද ආචාර වෙඩිමුර දෙන්න බාන්න සද්දය පොඩ්ඩක්. ගරු දෙමව්පියනි, මේ දැන් ටිකකට ඉස්සල්ලා ජනාධිපතිවරයා කතා කරද්දී මගේ පරණ මිත්‍රයා සජිත් මහත්තයත් කතාව පටන් ගත්තා. රනිල් වික්‍රමසිංහ මහත්තයා කතාව කරලා ඉඳගෙනත් ඉවරයි. සජියා තවම කියවනවා. සජියා නවත්තන්න එළිය වෙනකන් කියවනවා. හැබැයි ඒ වගේම එතුමා මේ දැන් කියලා දිනවා, එතුමාගේ ආණ්ඩුවක් ගාපුවම IMF එකත් වෙනස් කරනවලු. මේකට හොඳම බස් එලවන්නම තමයි. මතක තියාගන්න, බස් එකකම එක්කෙනෙක් බස් ඩ්‍රයිවර් කෙනෙක්, අනිත් එකෙනා කයිය නායක කෙනෙක්. කයිය නායකයි බස් නායකටයි වඩා රනිල් වික්‍රමසිංහ මැතිතුමා වැඩක් කරලා අභියෝගයක් කරන් අභියෝගය වෙන්නපු මිනිහෙක් කියන එක මතක තියාගන්න. කරුද මවපියනි, මොකද්ද මේකේ තේමාව? අභිමානවත් රටක් කියන්නේ, අභිමානවත් රටක් කියන්නේ ලංකාව බංකොලොත් වෙච්ච රටක් කියලා ලෝකෙ කොන් කරා. පිටරට රස්සාවලට ලංකාවේ මිනිස්සු ගත්තේ නැහැ. සතපක් ණයක් දෙන්න කැමති වුණ නැහැ. රනිල් වික්‍රමසිංහ මහත්තයා බංගල්දේශෙන් ගත්ත ණයක් ගෙවලා, අනිත් රටවල වලින් ගත්ත ණයක් ගෙවලා, රටේ බංකොලොත් භාවයෙන් උද්දිදාස් කරලා වැඩ වෙන්නලා අභිමානය මේ ලංකාවේ රකපු නායකයා කියන එක මතක තියාගන්න. එදා ඒ ගත්ත තීන්දුව ගැන තඹ දොයිතුවක දුකක් නැහැ මගේ මිත්‍රවරුනි. අභියෝගයක් ගන්න ඕනේ. අභියෝගයක් ගන්න බැරි මිනිහෙක් නිවාසාන්තර තරඟයකටවත් දාන්න හොඳ නැහැ මගේ අම්මේ තාත්තේ. ස්පෝර්ට්ස් මීට් එකකවත් දුවන්න දාන්න නැති, දාන්න හොඳ නැති එකෙක් තමයි මං හිතනවා අභියෝග බාර ගන්න නැති එක. දේශපාලනය කියන්නේ මේ අභියෝගයක්. එක්සත් ජාතික පක්ෂයේ ඔබතුමාලා එතුමාව තනි නොකර රකපු රැකිල්ලට අපේ ආචාර අම්මේ තාත්තේ, අපේ ආචාර එක්සත් ජාතික පක්ෂයට. ඒක තමයි පක්ෂ කියන්නේ. ලංකාවට නිදහස් ගෙනාවු පක්ෂය නිදහස ගෙනාවේ එක්සත් ජාතික පක්ෂේ කාලේ. මම මේ ළඟදී පාර්ලිමේන්තුවේ මේක කතාවක් කිව්වා. ඒ කතාව තමයි ලංකාවේ නිදහසේ නිදහස් අධ්‍යාපනයේ පියා CWW කන්නංගර කියලා අපි කියනවා. හැබැයි ලංකාවේ මිනිසුන්ගේ අද ළමයි කී දෙනෙක් නිදහස් අධ්‍යාපනයෙන් ඉගෙනගෙන උගත්තු වෙලා රටට වැඩක් කරනවද? නමුත් ඔබතුමාලා දන්නවද අපේ ලංකාවේ මිනිසුන්ට තියෙන පොඩි අවුලක්? වැඩ කරන මිනිහගේ අගේ නෑ. CWW කන්නංගර මහත්තයා ඊට පස්සේ තිබ්බ ඡන්දෙන් පරාදයි රබර් ෆැක්ටරි අයිතිකාරයෙක්ට. එනිසා අද අපි අයියෙන් කෑගහලා මුල් ලංකාවටම ගියමු. රනිල් වික්‍රමසිංහ මැතිතුමාව මේ මේ දිනෙන් පස්සේ ජනාධිපති සටන අදින් ආරම්භ කරලා රකින්නවා රකින්නවා ජනාධිපති කරනවාමයි කියලා. සාගරු මිත්‍රවරුනේ, මේ රට අද අපිට අවශ්‍යයි. මේ ආපු ගමන තව අවුරුදු 5ක් ගෙනියන්න අවශ්‍යයි. ඒ අවුරුදු 5න් පස්සේ ඕන කෙනෙක්ට මේ රට අරගෙන කරගෙන යන්න කියමු. හැබැයි වැඩ කරලා වැඩ පෙන්නලා මේ රට රකලා මේ රටේ නම්බුව රකලා අභිමානය රැක මිනිහට අපි ගරු කරමු. මගේ අම්මේ තාත්තේ ගරු කරමු. මගේ ආදරණීය සජම මිත්‍රවරුන්ටත් මම කියන එක දෙයක් මේ වේදිකාව ඉඳලා. සජම කියන්නේ අපේ මිනිස්සු. අපි දෙකම එකතු වෙලා මේ රට අනිවාර්යෙන්ම
ලංකාවේ හොඳම පක්ෂයක් හොඳම එක්සත්ජාති පක්ෂයක් හොඳම ජනාධිපතිරත් බිහි කරන්න පුළුවන් ආරාධනාව මම අද ඒගොල්ලන්ට කරනවා බලන්න ඒගොල්ලන් හිතන්නේ නැතුව ඇති එක්සත් ජාතික පක්ෂර මෙහෙම කරන සනකක් ගේන්න පුළුවන් කියලා ගරුමාලේකම්තුමාට නියෝජනායකතුමාට සභාපතිතුමාට පක්ෂයේ ජාතික සංවිධායකතුමාට සියලුම නිලධාරීන්ට මගේ ආචාර්ය පුද කරනවා ලස්සන සංවිධානයක් කරාට සගරු මිත්‍රවරුනි එන්න අපි එකතු වෙමු දෙන්න බාන්න අපි ඔක්කොම එකතු වෙලා හොඳ සද්දෙට රනිල් වික්‍රමසිංහ ජනාධිපති කරනවා කියන ජය වේවාඳ රනිල් වික්‍රමසිංහ මැතිතුමාට රනිල් වික්‍රමසිංහ මැතිතුමාට එක්සත් ජාතික පක්ෂයට අනාගත රටේ ජනාධිපතිවරයාට ජය වේවා කියමින් අදින් අපි වැඩ ආරම්භ කරමු ඉතිරි මාස හතරේ ගමින් ගම ගෙයින් ගෙට ඇවිල්ලා එක්සත් ජාතික පක්ෂයත් රටත් අභිමානවත් රටක් කරන්න අපි අද පොරොන්දු වෙමු කියමින් සිළු දනාල ජය වේවා කියමින් මන්නේ හඬනවා බොහොම ස්තුතියි